කොහොමද ඔයාලට? ඔන්න ඉතින් බ්‍රිස්බෙලා ඇකඩමි අපේ අලුත්ම වීඩියෝ සීරීස් පාඨමාලාව ගැන දැනුවත් කරන්න තමයි මේ වීඩියෝ එක මං ඔයාලට අරගෙන ආවේ. ඉතින් ඇත්තටම අපි මේ දවස් ටිකේ දිගින් දිගටම දැනුවත් කරා. ඒ වගේම ගොඩක් සිසුන් පිරිසකගෙන් ඉල්ලීමක් තිබ්බා හෙයා කලර් පාඨමාලාවක් පටන් ගන්න කියලා. ඉතින් ඇත්තටම ගොඩක් වෙලාවට අපිත් එක්ක එකතු වෙලා ඉන්න සිසුන් නම් ඔයාලා දන්නවා අපේ ඔන්ලයින් වීඩියෝ සීරීස් විදිහට තමයි අපේ පාඨමාලාවන් සැලොන්ස් කරන අය සඳහා පවත්වන්නේ. ඉතින් ඇත්තටම මේක වීඩියෝ බලලා ඉගෙන ගන්න පුළුවන් දෙයක් නෙවෙයි. නමුත් අපි මේ දෙන්නේ සැලොන්ස් කරන අයට එයාලගේ තියෙන දැනුම අප්ඩේට් කරගන්න, නැත්නම් නොලෙජ් එක වැඩි කරගන්න තමයි මේ පාඨමාලාවන් සකස් කරලා තියෙන්නේ. මොකද ඔල්රෙඩි එයාලට නොලෙජ් එකක් තියෙනවා. ඒක නිසා මේ වීඩියෝ බලලා එයාලගේ දැනුම අප්ඩේට් කරගන්න පුළුවන්. අනික එයාලා ළඟ බඩු තියෙන නිසා ඔයාලා සැලොන් එකක් කරනවා නම් ඔයාලා ළඟ මේ බඩු තියෙන නිසා ඔයාලට ප්‍රැක්ටිස් කරන්න පුළුවන් ඔයාලගේ සැලොන් එකේම. ඒක නිසා තමයි අපි මේ විදිහට වීඩියෝ පාඨමාලාව ඔයාලට ලබා දෙන්නේ. එතකොට අපේ අලුත්ම වීඩියෝ පාඨමාලාව තමයි හෙයා කලර් කෝස් එක. ඉතින් හෙයා කලර් කෝස් එක කියද්දි මේක සාමාන්‍ය හෙයා කලර් පාඨමාලාවක් නෙවෙයි, ඇඩ්වාන්ස් හෙයා කලර් කෝස් එකක්. ඒ කියන්නේ ඔයාලා ඔය අමාරුයි කියලා හිතන් ඉන්න කලර්ස් කොහොමද හරියටම කරන්න කියලා අපි හැම දෙයක්ම මේකෙදි උගන්වනවා. එතකොට කෝස් එක යන විදිහ ගැන ගොඩක් සිසුන් අපෙන් අහලා තිබ්බා. ඉතින් ඇත්තට මේ කෝස් එක යන්නේ අපි ඔයාලට ටියුට් එකක් දෙනවා. කලර් තියරිය සම්බන්ධ ටියුට් එකක් ඔයාලට දෙනවා. ඒ වගේම මේ ටියුට් එක එක්ස්ප්ලেইন කරන මම මේ ඔයාලට මේ අරගෙන එන වීඩියෝ වගේ ඒ ටියුට් එක එක්ස්ප්ලেইন කරන වීඩියෝ එකක් දෙනවා. ඒත් එක්කම අපි ඔයාලව WhatsApp group එකකට ඇඩ් කරනවා. ඔයාලා අපිත් එක්ක රෙජිස්ටර් වුණාම ඔයාලා WhatsApp group එකකට ඇඩ් කරනවා. දැන් ළමයින්ට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් කොහොමද අපිට ප්‍රශ්නයක් ආවොත් මිස්ගෙන් අහගන්නේ කියලා. ඉතින් ඇත්තටම අපේ WhatsApp group එකට ඔයාලා ජොයින් වුණාම ඒකෙදි ඔයාලට ඕන ප්‍රශ්නයක් අහලා දැනගන්න පුළුවන්. මම ඕන වෙලාවක ඔයාලට උත්තර දෙනවා. ඉතින් ඇත්තටම අපේ කලින් කෝසස් වලට සහභාගී වෙලා ඉන්න සිසුන් නම් දන්නවා. කෝසස් අපි යන අතරමඟ ඔයාලට ප්‍රශ්න තිබ්බොත් ගෲප් එකට දාලා තියන්න. මම බලපු වෙලාවක ඔයාලට අනිවාර්යෙන් ඒකට රිප්ලයි කරනවා. ඒ වගේම තමයි වොයිස් විදිහට හරි, මැසේජස් විදිහට හරි, ෆොටෝස් විදිහට, වීඩියෝස් විදිහට හරි කොහොම හරි ඔයාලගේ ප්‍රශ්න අපි ගෲප් එක ඇතුලේ කතා කරනවා. ඉතින් ඇත්තටම එක ළමයෙක්ට ප්‍රශ්නයක් ආවොත් ඒක එක්කෙනෙක් ඇහුවොත් සමහරවිට ඒ ප්‍රශ්නෙම වෙන ළමයෙක්ටත් ඇවිල්ලා තියෙන්න පුළුවන්. ඉතින් එතකොට ඒ ප්‍රශ්න හැම එකක්ම අපිට අපේ ගෲප් එක ඇතුලේ නිරාකරණය කරගන්න පුළුවන්. ඉතින් සමහර අය අහනවානේ වීඩියෝස් වෙන වෙනම ගන්න බැයිද කියලා. ඒ කියන්නේ එක් වීඩියෝ එකක් සැරෙන් සැරේට දැන් අපි ඩේට් එකක් දෙන්නේ එක දවසකට, ඒ දවසට අපි ළමයි ටිකක් එකතු කරලා ඊට පස්සේ ප්‍රශ්නත් එක්ක කතා කරන ගමන් තමයි අපි ඒක යන්නේ. හැබැයි ඔයාලා වෙන වෙනම වීඩියෝස් ඉල්ලුවොත් අපිට ප්‍රශ්න කතා කරන්න අවස්ථාවක් නැති වෙනවා. මට වෙන වෙනම රිප්ලයි කරන්න අමාරුයි. ඒක නිසා තමයි අපි මේ එක දවසක් දාලා ඒ දවසට විතරක් වීඩියෝ සීරීස් එක රිලීස් කරන්නේ. ඉතින් අපේ අලුත්ම වීඩියෝ සීරීස් එක මැයි මාසේ දෙවනිදා පටන් ගන්නවා. ඉතින් මේක දවස් 6ක කෝස් එකක්. අපි ඔයාලට වීඩියෝ 6ක් ලබා දෙනවා. ඒ වගේම තමයි මේ වීඩියෝ 6ේදී ඔයාලට කලර් වීල් එක ගැන අපි කතා කරනවා. කලර් එකක් අඳුරගන්නේ කොහොමද කියලා කතා කරනවා. ඇත්තටම ගොඩක් අය කලර් එකක් අඳුරගන්න දන්නේ නැහැ. සාමාන්‍යයෙන් හොඳ හෙයාර් ඩ්‍රෙසර් කෙනෙක් නම් ඔයාට අනිවාර්යෙන් පුළුවන් වෙන්න ඕනේ කලර් එකේ නම්බර් එක කියවලා මෙන්න මේක මොන කලර් එකක්ද? මේක රෙඩ් පැත්තට යන කලර් එකක්ද? නැත්නම් මේක බ්‍රවුන් ෂේඩ් එකක්ද? මේක යෙලෝ ෂේඩ් එකක්ද? මොන වගේද කියලා ඔයාලට අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන් වෙන්න ඕනේ. ඉතින් ඒක නිසා අපි මේකෙදි ඉස්සෙල්ලාම කතා කරන්නේ කලර් එකක් කොහොමද කියවන්නේ, කලර් එක අඳුරගන්නේ කොහොමද, ඒ වගේම තමයි ඩිවෙලොපර් කොහොමද, ඩිවෙලොපර්ස් වැඩ කරන්නේ කොහොමද, හරියට බ්ලීච් එකක් කරගන්නේ කොහොමද, කලර්ස් රිමූව් කරන්නේ කොහොමද, කලර් කරෙක්ටිව්ස් කරන්නේ කොහොමද. එතකොට ඉතින් ගොඩක් අය තියෙන ප්‍රශ්නයනේ ඔය බ්ලූ කලර්, ඇෂ් කලර්ස් වගේ කලර්ස්. දැන් මේ වගේ මේක මගේ ඇෂ් එකක් වගේ දාලා තිබ්බේ, දැන් නම් චුට්ටක් අඩු වෙලා. ඉතින් ඒ වගේ කලර්ස් දාන්නේ කොහොමද, කලර් ටෝන් කරන්නේ කොහොමද? ඉතින් මේ හැම දෙයක් ගැනම ඔයාලා අර අමාරුයි කියලා හිතාගෙන ඉන්න කලර්ස් ගැන හැම දෙයක්ම අපි මේ පාඨමාලාවේදී කතා කරනවා. ඉතින් ආරාධනා කරනවා ඔයාලත් සැලොන් කරන කෙනෙක් නම් ඔයාලත් ආසයි නම් අලුත් අලුත් දේවල් කරන්න, අලුත් දේවල් ඉගෙන ගන්න, ඒ වගේම අලුත් ටෙක්නික්ස් වලට වැඩ කරලා ඔයාලගේ ක්ලයන්ට් අලුත් දෙයක් දෙන්න ඔයාලා කැමති නම්, විශේෂම දේ ඔයාලගේ සැලොන් එකේ ආදායම දෙගුණ තෙගුණ කරගන්න කැමති නම් ඔයාලට පුළුවන් අපේ කලර් පාඨමාලාවත් එක්ක එකතු වෙන්න. ඉතින් ඇත්තටම අඩු වියදමකින් ඔයාලට ගෙදර ඉඳලම වීඩියෝස් බල බල ඉගෙන ගන්න පුළුවන්. මේක ලයිෆ් ටයිම් ඇක්සස් තියෙන වීඩියෝ එකක්. ඔයාලට මේ එකපාරක් Zoom හරහා හෝ එහෙම කරන එකක් නෙවෙයි. මේ වීඩියෝ එක අපි දෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ඕනම වෙලාවක ඔයාලට ඕනම වතාවක් බලන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම හිතනවා සැලොන්ස් කරන අයට තමන්ගේ වෙලාව කාලය ඉතුරු කරගෙන ඔයාලගේ නොලෙජ් එක වැඩි කරගන්න මේක හොඳම අවස්ථාවක්. ඉතින් අපිත් එක්ක එකතු වෙන්න අපේ කෝස් එක පටන් ගන්න මේ මාසේ දෙවෙනිදා. නමුත් ඔයාලා අප්‍රේල් 30ට කලින් අපිත් එක්ක සම්බන්ධ වුණොත් ඔයාලට රුපියල් 5000ක ඩිස්කවුන්ට් එකක් තියෙනවා. ඒ කියන්නේ අපේ කෝස් ෆී එක වෙන්නේ රුපියල් 15000යි. නමුත් ඔයාලා අප්‍රේල් 30ට කලින් ලියාපදිංචි වෙනවා නම් ඔයාලට මේ පාඨමාලාව රුපියල් 10000කට ලබා ගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මේ චාන්ස් එක මිස් කරගන්න එපා. අපි මොකද දෙවෙනිදායින් පස්සේ ඉල්ලන ඉල්ලන වෙලාවට කෝසස් ලබා දෙන්නේ නැහැ. ඒක නිසා අනිවාර්යයෙන් මේ චාන්ස් එක මිස් කරගන්න නැතුව අපිත් එක්ක එකතු වෙන්න. අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාලා ඔයාලට පුළුවන් වැඩිදුර විස්තර ලබා ගන්න. අපේ WhatsApp number එක තමයි 0777 437 130, 0777 437 130. ඉතින් ආරාධනා කරන හැමෝටම සාර්ථක වෘත්තීය ගමනකට බ්‍රිස්බේන් ඇකඩමි එකත් එක්ක එකතු වෙන්න කියලා..